have to සහ has to සිද්ධ වෙනවා. එහෙමත් නැත්නම් ඕනි කියන අදහස. මේ have to සහ has to කියන එක පාවිච්චි කරද්දී මේ have කියන එක අපි පාවිච්චි කරනවා I, we, you, they සහ plural subject එක. මේ has to කියන එක අපි පාවිච්චි කරනවා he, she, it සහ singular subject එක. මට සිද්ධ වෙනවා I have to. අපිට සිද්ධ වෙනවා we have to. ඔවුන්ට සිද්ධ වෙනවා they have to. ඔහුට සිද්ධ වෙනවා she has to. ඇයට සිද්ධ වෙනවා she has to. ඌට සිද්ධ වෙනවා it has to. කමල්ට සිද්ධ වෙනවා කමල් has to. මෙන්න මේ විදිහට තමයි මේ has to have to subject එක පාවිච්චි කරන්නේ. මේ have to has to පාවිච්චි කරද්දී අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ has to සහ have to කියන ඒවායින් පස්සේ අපි පාවිච්චි කරන verb එක base form එකකින් තමයි තියන්නේ. ඒ කියන්නේ මූලික ස්වරූපයෙන් අපි ඒ verb එකට කිසිම වෙනසක් කරන්නේ නැහැ. ඔවුන්ට මේක නවත්වන්න සිද්ධ වෙනවා. ඔවුන්ට සිද්ධ වෙනවා they have to. නවත්වන්න මේක stop this. they have to stop this. ඇයට දැන් යන්න සිද්ධ වෙනවා. ඇයට සිද්ධ වෙනවා she has to. යන්න දැන් go now. she has to go now. ඇයට දැන් යන්න සිද්ධ වෙනවා. මට යන්න සිද්ධ වෙනවා මේ දැම්ම. I have to go right now. I have to go right now. මේ දැම්ම. ඔහුට පාඩම් කරන්න සිද්ධ වෙනවා. He has to study. He has to study. ඔහුට පාඩම් කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ අපි බලමු මේ had to කියන එක කොහොමද පාවිච්චි කරන්න කියලා. මේ had to කියන එකත් එක්ක අපි subject එක අදාළත්වයක් නැහැ. ඒ කියන්නේ ඒක singularද pluralද කියලා අපිට ඒක බලපෑමක් නැහැ. මේ had to කියන එකත් එක්ක අපිට ඕනම subject එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ had to කියන එකෙන් අදහස් වෙන්නේ සිද්ධ වුණා කියන අර්ථය. දැන් has to සහ have to කියන එකෙන් සිද්ධ වෙනවා කියන අර්ථය. මේ had to කියන එකෙන් පාවිච්චි වෙන්නේ සිද්ධ වුණා කියන අර්ථය. මට ඒක නවත්වන්න සිද්ධ වුණා. I had to stop it. I had to stop it. මට එහෙ යන්න සිද්ධ වුණා. I had to go there. I had to go there. ඔවුන්ට තරගය දිනන්න සිද්ධ වුණා. They had to win the game. They had to win the game. ඇයට ඇගේ දරුවව හැර යන්න සිද්ධ වුණා. ඇයට සිද්ධ වුණා හැර යන්න ඇගේ දරුවන්ව. She had to leave her children. She had to leave her children.